අදත් අපි ඇවිල්ලා දිනවා අලුත් වැඩකට. අපි යම් වැඩි කතාවක් නැහැ. වීඩියෝ එක අපි subscribe කරලා තියාගන්න අපිට ඉතින්. Hello guys, nothing TV හැමෝම පිළිගන්නවා. අපි අද ගෙනල්ලා තියෙන්නේ aquascaping එකේ අපි second part එක. වීඩියෝ කලින් අපි aquascaping කියන්නේ මොකක්ද කියලා introduction එකක් වීඩියෝ එකක් කරා. අපි description එකේ පල්ලෙහා දාන්න. අද අපි ගෙනල්ලා තියෙන්නේ aquascaping එක ගෙදරදීම කරගන්නේ කොහොමද කියන එක. අපි ඒක ගැන කරන විදිය බලන්න වීඩියෝ එකට යමු. අමතක කරන්න එපා අපි subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා තියාගන්න. අපිට අදින්න. ඉස්සල් කිව්වා වගේම අපි අද වෙලා තියෙන aquascaping tank එකක් හදන විදිය මුලින් ඉඳන් අගට කරන්න කියලා දෙන්න. මේ වැඩේ කරද්දී අපිට ප්‍රසිද්ධ චරිත කීපයක් මතක් වෙනවා. මේ චරිතවලින් එක චරිතය තමයි මధుරයි. අදත් ඒක වැඩේ කරන මధుරයි. කොහොමද මధుරයි? මధుරයි මොකක්ද අද අතන අපි හදන tank එක? මේක මොකද මොන වර්ගයකටද ඇති තියෙන්නේ? high tech tank එකක් තමයි අද හදන්නේ. ඔව්. ටිකක් මාර්කල වර්ග දාලා ටිකක් මෙන්ටේන් වැඩි tank එකක් හදන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය මිලකට අපිට හදාගන්න පුළුවන් tank එක. ඔව් සාමාන්‍ය මිලකට හදාගන්න පුළුවන්. ඔව් වැඩි කතාවක් අපි කොහොමද හදන්නේ කියලා බලන්න. හරි දැන් අපි කතා කරා වගේම දැන් අපි වීඩියෝ එකට යමු. මොකද්ද මේක දැන් මුලින්ම ආරම්භයෙන් මොකද්ද අපි කරන්නේ සාමාන්‍යයෙන්? මුලින්ම tank එකේ පරිදි තෝරන අපිට soil එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒක tank එක දාගන්න එක තමයි කරන්නේ. අපි soil type එක මොකක් හරි අපි use කරනවාද? ඒක ගැන කොහොමද? මම නම් පාවිච්චි කරන Dimax කියන එක soil වර්ග ලංකාවට ගොඩක් ගෙන්නනවා. Dimax කියන කම්පැනි තමයි මේක ඉම්පෝර්ටන්ට් එක. ඔව්. අපි වැඩේ පටන්. ඔබට ඕනම જાති එකක් පාවිච්චි කරන්න පුළුවන්. කියන්නේ අපි චින්තනය කියනවා වෙනස් කරගන්න පුළුවන්. අපි ගොඩක් පොඩි tank එකකට පාවිච්චි කරනකොට පොඩි කොට කැලේ වලින් තමයි පාවිච්චි කරන්නේ. ඒක ඉස්සව කරලා තමන්ට ලස්සන විදිහට හදාගන්න එක තමයි කරන්නේ. તો පල්ලෙන් එහෙම තියලාද ගන්න ඕනේ නේද? මාස් තුනක් අස්සලුම අයින් වතුරේ පල් කරනවා. ඒක තමන් කැමති විදිහට කැමති තැනකින් ප්ලේස් කරලා තමන්ගේ චින්තනය කියනවා තමයි වෙනස් කරගන්න ඕනේ. අපිට මේක ගැන පොඩි අයිඩියා එකක් ගන්න ඕනේ. ඉස්සෙල්ලා වීඩියෝ එක අපි කරා මේ කොටස hardscaping යටතේද ඉවටෙන්නේ. අපි මේ ඉස්සෙල්ලා වීඩියෝ එකේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ අපි මේක ගැන බ්‍රීෆ්ලි ඔයගොල්ලන්ට කියලා දෙලා තියෙනවා. ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න කියලා. එතකොට සාමාන්‍ය දල අයිඩියා එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙයි මේක ගැන මොකද්ද වෙන්නේ කියලා. අපි මොකක්ද ඒ භාවිතා කරන්නේ ඔබ ටයි අප් කරගන්න සාමාන්‍යයෙන් මේ වචය තමයි භාවිත කරන්නේ. නැත්නම් අලවන්නත් පුළුවන්. දැන් ලංකාවට ගෙනාපුවා ගම් ඉවර වෙලා තියෙන නැත්නම් සුපර් ග්ලූ ජෙල් කියන එකෙන් කොට අලව ගන්න පුළුවන්. සුපර් ග්ලූ එකෙන් හරි නැත්නම් මේව ටයි කරගන්න හරි පුළුවන්. මේක කොහොමද මේ කඩවල ගන්න තියෙනවද මේක? තියෙනවා. මේක කොහොමද ඉල්ලනවා සාමාන්‍යයෙන් කඩෙන් ගිහලා අපි? බයටයි කියලා තමයි කියන්නේ. බයටයි එකක් කිලෝම හරි. හાર્ඩ්වෙයාර් එක වගේ ගන්න පුළුවන්. හાર્ඩ්වෙයාර් එක තියෙනවා.
මදුරයි දැන් අපි සොයිල් එක දාගෙන ඉවරයි. දැන් අපි ඊළඟට යන්නේ පැල තවන් කරන්න. පැල හිටවන්න තමයි හදන්නේ. ඔය දැන් කොහොමද අපි කරන්නේ? ඒකෙදී ටැංකියේ එළිය වැටෙන හැටියට තමයි පැල හිටවන්නේ. අපි එළිය අඩු තැන් වලට එළිය අඩුවෙන් අවශ්‍ය පැලත් එළිය හොඳට වැටෙන තැන් වලට එළිය වැඩි පැලත් එක්ක හිටව ගන්න ඕන. ඒක කරන් තමයි හදන්නේ. මදුරයි අපි දැන් මේකේ පැල ටික හිටව ගන්න වැඩේ ඉවර කරා. දැන් අපි මේ දාලා තියෙන පැල ටික ගැන පොඩි අපිට මොන විස්තරයක් ගන්න පුළුවන්ද? ටැංකිය අර අඳුරු හරියට දාලා තින්නේ අපි ක්‍රිප්ටෝ වර්ග ටිකක්. මුල්ලෙම තියෙන එක. ඔව්. කොටේට අලවලා තින්නේ ඔක්කොම ෆර්න් වර්ග. ෆර්න් වර්ග ටික තමයි උඩ තියෙන්නේ. ඔව් කොටේකට අලවලා ඒ කියන්නේ ඒක බිම හිටවන්නම ඕනේ නැහැ. හරි. කොටේක වුණත් හරියනවා. ඒක කොහොමද අලවන්නේ? කියන්නේ නෝමල් සුපර් ග්ලූ වලින් තමයි අලවන්නේ. හරි. ඒතකොට මුල් අදින එක නෝමලි වෙනවා එතකොට. ඔව් කොටේට මුල් අල්ලගෙන පැලේ හැදෙනවා. හරි. මේ හරිය දෙන්නේ අපි රොටාල වර්ග ටික. රොටාල. ඔව් මෙහෙට එනකම්ම. හරි. ඉස්සරහට වෙන්න කාපට් එකක් තමයි මොන්ටිකාලෝ තමයි ඒකට පාවිච්චි කරලා තියෙන්නේ. මොන්ටිකාලෝ. අර කාපට් එක ඒ කියන්නේ ඒ මොන්ටිකාලෝ විතරක් තියෙන නැත්නම් සාමාන්‍ය විවිධ තියෙනවද? කාපට් වර්ග ගොඩක් තියෙනවා. හරි. සාමාන්‍යයෙන් හදන්න ලේසි වර්ගයක් තමයි මොන්ටිකාලෝ කියන්නේ. දැන් අර රොටාල වර්ග ගැන අපි කතා කරා පිටිපස්සේ තියෙන රොටාල වර්ග. ඒවල එතකොට මේ ප්‍රභේද කියන්නේ දැන් ඒක පාට තියෙනවද? පාට වර්ග ගොඩක් තියෙනවා. කියන්නේ තද රතු පාටේ ඉඳලා කොළ පාට වෙනකන් ඉන්නේ නඩුවේ දුඹුරු පාටයි ගොඩක් පාට වර්ග තියෙනවා. දැන් සමහර අය කැමති වෙලා ඇත්තට මල් පිපෙන්න වගේ තියෙනවා. එහෙම ශාක තියෙනවද? අනෝබියා වර්ගවල ටැංකිය ඇතුළේ මල් පිපෙනවා. හරි. ඒක සුදු පාට මලක් තමයි ගොඩක් කාලයක් තියෙන්නේ නැහැ. හරි. සුදු පාට පොඩි මලක් පිපෙනවා. මේක කොහොමද වර්ධනය වෙන්නේ කාලෙක කොහොමද? දැන් අපි පැල ටික තවන් කරගෙන ඉවරයි. ඔව් සාමාන්‍යයෙන් සති දෙකක් විතර යනකම් පැලවල මුල් ටැංකියේ දාලා තියෙන සොයිල් එකට අල්ලන්නේ නැහැ. සති දෙකකට විතර යනකොට තමයි පැල ටිකේ හොඳම වර්ධනයක් වෙන්නේ. එතකොට දැන් අපි මේ වැඩි ඉවරනට පස්සේ යන්නේ වැලි ටික පුරව ගන්න වැඩි. ඔව්. ඒ කියන්නේ හිස්තන් තියෙන තැන් වලට විතරද? නැහැ. අපි සොයිල් එක පේන්නේ නැති වෙන්නේ. ඒ කියන්නේ ඉස්සරහට අපි සොයිල් දාන්නේ නැහැ. ඒ ටිකටයි සොයිල් ටික ගහන්න තමයි වැඩි දාගන්නේ. වැලි වලින් ශාක වල උත් ප්‍රශ්නයක් එන්නේ නැහැ. හරි. හිස්තන් දෙන හැමදාම වැලි දාගත්තා. ඔව්. පැල ටික උඩ එනකොටයි ඒ කියන්නේ සොයිල් එක පේනකොටයි තමයි වැලි දාගත්තේ. ඊට පස්සේ ටැංකියට තියෙන්නේ වතුර පුරව ගන්න එක තමයි. ඒක ටැංකිය අර එකපාරට ප්‍රෙෂර් එකට ටැප් එක ගන්න නැතුව හින්සරේ වතුර පුරව ගන්න ඕන. දැන් මදුරේ අපි මේ වැඩේ ඉවර වෙන්න ආසන්නද ඇත්තම. එතකොට දැන් මේක අපි දැන් ෆිල්ටර් එකක් යූස් කරන්න ඕනේ මේකේ මේ. ඔව් දිගට ටැංකිය තියාගන්න අපිට කියන්නේ මේ වතුර හොඳ ක්වොලිටියෙන් තියාගන්න නම් ෆිල්ටර් එකක් දාන්න ඕන. ඔව්. අනිත් එක ගස් වලට අර වොටර් ෆ්ලෝ එකක් තියෙන්න ඕනේ. කියන්නේ වතුර Circulation. ඔව්. ඒකටත් එක්ක තමයි ෆිල්ටර් එක පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් මේකට යූස් කරන ෆිල්ටර් එකක් තියෙනවා ස්පෙસિෆික්. එහෙම ෆිල්ටර් නම් ගැටලුවක් නැහැ. කොයි ෆිල්ටර් එකක් දැම්මත් කොහොම හරි වතුර පිටුට තියෙන්නයි ඕනේ. ඔව් ඒ වගේම දැන් ෆිල්ටර් එකම අයියා සඳහන් කරා දැන් මේකේ මේ ලයිට් එක. ඒ ලයිට් එකේ තියෙන විශේෂත්වයක් පොඩ්ඩක් පැහැදිලිවොත් අපි ඉස්සෙල්ලා වීඩියෝ එකත් ඒ ගැන පැහැදිලි කරා. ඔව් මේක කියන්නේ රටින් ගෙන්නන ලයිට් එකක්. අපිට අවශ්‍ය නම් ඉරේලිය කියන්නේ උදේ ඉඳලා රැ වෙනකන් ඉරේලිය තියෙන විදිහට ලයිට් එක ඔටෝ වැඩ කරන් දාන්න පුළුවන්.
එමෙන්න නැත්නම් මෙනු වල අපිට ආලෝකය වුණ විදිහට පාලනය කරලා ලයිට් එක හදා ගන්න පුළුවන්. ඒ බ්ලූටූත් තරහ ඒක පාලනය කරන්න පුළුවන්. එතකොට මේ ලයිට් එකේ සාමාන්‍යයෙන් ගාන වෙනද පොලේ කොහොමද වෙන්නේ? අඩි දෙකේ ලයිට් එකක් මේ පොඩි ලයිට් එක 18500ක් වෙනවා. ඔව් දැන් අපි එතකොට අමතක ගන්න ඕනේ නැතුව කතා කරන්න ඕනේ දේ තමයි මේකේ මේන්ටේනන්ස්. කොහොමද මේන්ටේනන්ස් මේකේ? මේන්ටේන් කියන්නේ මේක අනිවාර්යෙන් සති දෙකකින් දෙකට වතුර මේක 30%ක්වත් අඩු කරලා පුරවන්න ඕන. ඒ වගේම ටැංකියට එකකින් පෙළ වලට අවශ්‍ය කරන පොහොර ටික වැටෙන්නත් ඕන. ඔව් පොහොර වලට පාවිච්චි කරන සාමාන්‍ය ඒ කියන්නේ දියර පොහොර වර්ග තමයි පාවිච්චි කරන්නේ. ලංකාවේ ගන්න තියෙන වර්ග වලින් සීකේම තමයි හොඳ. ඒක තමයි පාවිච්චි කරන්නේ. සීකේම් වලින් යූස් කරන එක තමයි හොඳ සාමාන්‍යයෙන්. එතකොට අයියේ දැන් මේකේ මේ අපි මාළු දාගන්න ක්‍රියාවලියට යන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් යොදාගන්න මාළු වර්ග පොඩි මාළු වර්ග විතරයි අපිට ටැංකියේදී පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ලොකු මාළුවෙක් දැම්මොත් පෙළ ටික කනවා. ඔව්. ඒකින් හින්දා ටෙට්‍රා වර්ග බාප්පේ පොඩි මාළු වර්ග තමයි පුළුවන්. පාවිච්චි ගන්න පුළුවන්. මధుරයේ බෝස්තුතිය වැඩි කරන්න අපිත් එක්ක එකතු වුණාට වැඩිදුර විස්තර අවශ්‍ය නම් මధుරයව කන්ටැක්ට් කරගන්න අපි යටින් දාන්නම් ටෙට් ඇක්වේරියම් එකේ මధుරයගේ ඔක්කොම ඩීටේල්ස් ටික ඔයාලා කන්ටැක්ට් කරලා මధుරයට කියලා ඔයාලා කැමති ආකාරයට කැමති විදියට ලස්සන ටැංක් එකක් කරගන්න ඕන තමන්ගේ ගෙවල් වලට. ඒ වගේම අමතක කරන්න එපා අපේ නතින් ටී එක අපි කරන වැඩේ හොඳයි නම් subscribe කරලා තියාගන්න අනික bell icon එක click කරන්න රැඳී හිටින්න දිගටම අපි නතින් ටී introduction ඔන්න දැම්ම උන් දාලා තියෙන 1 2 3 පටන් ගන්න. hello guys Aquascaping